Welcome to SL.THUNDER. ඉතින් හොඳයි අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යසිත් සඳරුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙනවා Apple users ලට ගොඩක් වටින වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලා දන්නවා අලුතෙන්ම release වෙච්ච Apple phone එක තමයි Apple 14 Pro Max කියන්නේ. ඉතින් මෙන්න මේක ගැන මම review වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඒක වගේම මේක Apple ඔයාලා දන්නවා XX Pro Max එකට වඩා version එකෙන් up වෙච්ච version එක තමයි මේ 14 Pro Max එක කියන්නේ. ඉතින් මේ දෙක අතර තියෙන වෙනස්කම් මොනවද? ඔයා මේ 14 Pro Max එක buy කරනවා නම් XX Max එකට වඩා මොකද්ද මේකේ අපි බලන්න ඕන දේවල් මේ දෙක මොකක්ද වෙනස කියලා බලන්න තමයි මම අද මේ සූදානම් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අනිවාර්යෙන්ම. තාමත් channel එකට සම්බන්ධ වෙලා නැත්නම් පල්ලෙහින් subscribe button එක subscribe කරන්න, notification bell එක all දාලා තියාගන්න. එහෙම වුණොත් මේ වගේ වැදගත් වීඩියෝ දාපු ගමන් ඔයාලා ගාව notification එක මාර්ගෙන් එන්න ගන්න පුළුවන්. ඉතින් අපි ගිහලා බලමු මොකද්ද මෙන්න මේ phone දෙක අතර තියෙන වෙනස කියලා. ඉතින් යමු වීඩියෝ එකට.